වස්ගමුවට ආව සොබා පසුගිය වැඩසටහන් අතරින් බොහොමයක්ම ගියේ වස්ගමුව ජාතික වන උද්‍යානය අවට තියෙන වැදගත් වැඩි දෙනෙක් නොදන්න විශේෂ තැන්වලට. දැන් අපි ඉන්නේ වස්ගමුව ජාතික වනෝද්‍යානය ඇතුලේ. පසුගිය වැඩසටහනුත් සතුන් පිළිබඳව තොරතුරු බොහොමයක් අපි ඔබ වෙත රැගෙන ආවා. දැක්කේ නැති අයට travel map with තරංග YouTube නාලිකාවට આવොත් ඒ සියල්ලම දකින්න පුළුවන් ඕනෑම වෙලාවක. මේ දකින්න කුරුල්ල ගැන කතා කරොත් එහෙම මේ දුම්බොන්නෙක් නේ. ඔව් ඒ කියන්නේ අපි මේ දුම්බොන්න කියලා හඳුන්වනවා. මෙයාට කියනවා අපි ඉන්දියන් රෝලර් කියලා. විශේෂයෙන්ම මොහු ගොඩාක් විශාල ගස්වල උඩ වාසය කරනවා. ඒ වගේම තමයි මේ කුරුල්ලා විශේෂයෙන් අපි දුම්බොන්න කියලා හඳුන්වන්නේ සාමාන්‍ය වියලි කලාප වලට වියලි කාලෙට සමහර හදිස්සියේ ගින්නක් වගේ ඇතුනොත් එimhe පාක් ඇතුලේ සමහරට යවට ආසිතව ගින්නක් වගේ ඇතුනොත් මොහු ඒ ගින්න අතරින් එන පළඟැටියන් වගේ සතුන් ගොඩක් ආහාරයට ගැනීම රුචිකත්වයක් දක්වනවා. ඒ හරහා අපි දකින දුම් අතරින් ඔහු පියාඹනවා. ඒ ගේ ගිහිලා තමයි උන් ඒ වගේ පොඩි පොඩි සත්තු කෘමීන් අල්ලගන්නේ. විශේෂයෙන් අපි ඒ නිසා හරකත්නය කරන දුම්බොන්න කියලා. ඒ වගේම තමයි උගේ ගොඩක් අර ඇඟ යටපැත්ත පොඩක් දුඹුරු පාට තිබුණා ගොඩක් හරි ලස්සනයි ඉගිලෙද්දි මේ පෙදස් යටින් ඔක්කොම සම්පූර්ණ නිල් පාට ලස්සන ඉලක් පෙන්නනවා. වඩුකුරුළු කූඩ දැන් මෙහි අපිට තනින් තන දකින්න පුළුවන්. ගමන මග දිගට අපි දැක්කා. කියන්නකො වඩුකුරුළු ගැන සහ මේ කූඩු විශේෂයෙන් කොහොමද මේ පොඩ පල්ලෙහනුත් තියෙනවා දකින්න. ඔව් විශේෂයෙන්ම මේ අපි කියනවා වඩුකුරුළු වර්ග කීපයක් ඉන්නවා. විශේෂයෙන්ම අපි බයාවී බර්ඩ් කියලා හඳුන්වනවා. ඒ කියන්නේ අපි රුක් වඩුකුරුල්ලා කියලා හඳුන්වනවා. ඔහු තමයි අර බෙන්ඩ් එකේ තියෙන ලොකුවට හදන එක්කෙනා. ඒ වගේම අපි කියනවා තව එක්කෙනෙක් ඉන්නවා ස්ට්‍රේක් වී බර්ඩ් කියලා. මෙතන පැච් එකක් තියෙනවා කහ පාට. එයාට කියන අපි පන් වඩුකුරුල්ලා කියලා. වැව් ආසිතව කුඩා ප්‍රදේශවල තමයි ඒ කියන්නේ විශේෂයෙන්ම මානා පඳුරු එකතු කරලා පංගස් එකතු කරලා හදන නිසා තමයි එයාට අපි කියන්නේ පන් වඩුකුරුල්ලා කියලා. ඉතින් වස්ගමු ජාතික වන උද්‍යානයේ සාමාන්‍ය බර්ඩ් සීසන් කාලය ජනවාරි පෙබරවාරි මාර්ච් විතරේකට විශේෂයෙන් අපිට දකින්න පුළුවන් සෑහෙන වැව් ආසිත මේ අපි දකින්න වැව් ආසිත සෑහෙන මේ කූඩු ප්‍රමාණයක් තියෙනවා. විශේෂයෙන්ම අර්ථකථනය කරනවා ගොවියත් මේ වැසි අඩු කාලෙට කූඩු ඉහළින් බඳිද්දී වැස්ස තියෙනවා කියලා. ඊට පස්සේ පහලෙන් අදින වැස්ස අඩු කියලා එහෙම කියලා කියනවා. කින්ග්ෆිෂර් කෙනෙක් ඉන්නවා. ඔව්. කින්ග්ෆිෂර් කොහොමද මෙයා ටිකක් අපිට රූගත කරගන්න තමයි සමහර වෙලාවට පුංචි කුරුල්ලෙක් නේ. පොඩි කුරුල්ලෙක් විශේෂයෙන්ම වස්ගමු ජාතික වනෝද්‍යානයේ කින්ග්ෆිෂර්ලා ප්‍රමාණයක් ඉන්නවා. අපි කියන වයිට් ත්‍රෝට් කින්ග්ෆිෂර් කියලා. එයා ටිකක් පොඩි ප්‍රමාණයක් විශාලයි. ඊට අමතරව ෆයිට් කින්ග්ෆිෂර් කියලා ඉන්නවා. ඊට අමතරව අපි දැන් මේ දකින කොමන් කින්ග්ෆිෂර් කියන කෙනා මෙයා පොඩක් කුඩායි. මොකද විශේෂයෙන්ම වැව් ආශ්‍රිතව තමයි මෙයා ජීවත් වෙන්නේ. පොඩි අතු අතර ඉඳලා ශනිකව ගිහිල්ලා පොඩි පොඩි මාළු තමයි මූගේ ආහාරයට ගන්නේ. ශනිකව නිශාන්ත මහත්මයා දැන් මේ වනෝද්‍යානය ගැන කතා බහ කරනකොට මෙහෙට එන අයට දැන් අපි මේ ඇවිල්ලා ඉන්නේ දවල් කාල සීමාවදී. නයිට් කැම්පින් එහෙම කරනවා නම් කොහොමද රාත්‍රියක් ගත කරනවා කොහොමද තියෙන පහසුකම්? සාමාන්‍යයෙන් ගත්තාම වස්ගමු ජාතික උද්‍යානයේ අපි සංචාර බංගලා දැන් 3ක් පවත්වගෙන යනවා. ඊට අමතරව කැම්පින් සඳහා කැමති අයට කැම්ප් සයිට් අපි 8ක් පවත්වගෙන යනවා. ඒ කියන්නේ අපිට පුළුවන් එක වෙන් කරලා අරගෙන තමන්ට කැමති වෙන රාත්‍රියක් ගත කරන්න පුළුවන් මේ කැම්ප් සයිට් එක. ඒ විදිහට පහසුකම් පහසුකම් ටික අපි තවතර ඊට අමතරව කැම්ප් සයිට් එකක් ඉන්නවා නම් අපි අවශ්‍ය කරන පහසුකම් කියන්නේ අනිවාර්ය ආරක්ෂාව සඳහා ගයිඩ් කෙනෙක් දෙනවා. එයා සම්පූර්ණ වගකීම එන අයගේ බලා ගන්නවා. ඊට අමතරව පුළුවන් අර පරිසරයේ තියෙන සුන්දරත්වය නිදහසේ විඳින්න පුළුවන්. අර කැම්ප් සයිට් එකක් ගිහම ලයිට් උත් නැතුව බොහොම නිදහසේ ඒ තමන්ට අවශ්‍ය කරන ඒ තෘප්තිය ලබා ගන්න හැකියාව තියෙනවා මේ වස්ගමු ජාතික උද්‍යානයේ තියෙන කැම්ප් සයිට් එක. අලියා
පිළිබඳව කතා බහ කරනකොට වස්ගමුව කියන්නේ අමතක කරන්නම බැරි තැනක්. එතකොට අලියන්ගේ හැසිරීම් රටාවන් විශේෂයෙන්ම දැන් අපි දකිනවා මෙතනත් මේ අවටත් අලි කීප දෙනෙක් ඉන්නවා. මේ පුංචි පැටවු ටිකක් මේ දවස්වල වැඩි වගේත් අපිට තේරෙනවා වෙන කාලවලට වඩා. කොහොමද මේ තත්ත්වය? ගොඩක් වෙලාට දැන් අස්ම ජාතික වර්ධන උද්‍යානය ගත්තාම සාමාන්‍යයෙන් අලින්ට අවශ්‍ය කරන වතුර ඒ කියන්නේ ජලය උපරිම තියෙනවා. විශේෂයෙන් මේ ජාතික උද්‍යානයේ මට වෙලා තියෙන්නේ ස්වභාවිකව ගංගා තුනකින්. ඒ කියන්නේ මහවැලි ගඟ, අබං ගඟ හා කළු ගඟ. ඉතින් ඒ වගේම ඒන වතුර පාරවල් මම හිතන්නේ පෝෂණය වෙනවා තියෙන සියලුම වැව්. අපේ ප්‍රධාන වැව් තියෙනවා මේක 11ක්. ඊට අමතරව කුඩා වැව් තියෙනවා 16ක් පමණ. මේ හැම එකක්ම වතුර පිරලා තියෙන මේ කාලේ මම හිතන්නේ සතුන්ට අලින්ට අවශ්‍ය කරන හොඳ වටපිටාවක් මේ ජාති උද්‍යානය තුළ නිර්මාණය වෙලා තියෙනවා. ඒ නිසා මම හිතන්නේ ඒත් එක්කම තමයි මේ බැටළුණුත් බොහොම තුත්තුවත් වෙලා තියෙන අනිත් හොඳ පුෂ්ටිමත් වෙලා තියෙනවා. ඒ නිසා මම හිතන්නේ වැඩි අලි ගහනයක් පවත්වන්න යන හැකියාව වෙලා තියෙනවා මේ උද්‍යානය තුළ. දැන් අපි අර දකින්න අතන ඉන්න අර අලිත් මේ තනකොළ ටික හොඳට අරගෙන සුද්ධ කරගෙන කන ආකාරයක් ටිකක් වැඩි වෙලාවක් ගසලා හැම වැල් ටික අයින් කරනවා. මොකද්ද මේ මෙතන තියෙන මේ විශේෂත්වය? ඔවුන්ගේ මේ හක්ක ගැන කතා කරන්නේ එහෙම නැත්නම් දත් පිළිබඳව කතා කරද්දී ඒ පිළිබඳව යම් සම්බන්ධයක් තියෙනව නේද මේ තරමට මේ සුද්ධ කරගෙන තනකොළ ටික වෙන් කරගන්න හේතුව? ඔව්. ප්‍රධාන වශයෙන් ගත්තාම අලින්ගේ මේ දත් එන්නේ වැටි වශයෙන් එන්නේ. එතකොට අර අපි ගලවලා ගත්තාම තනකොළ අග තියෙනවා මේ වැලි සහිතයි. වැලි සහිත කාපනවා සමහරට ටික කාලයක් යනකොට අර දත් ටික ගෙවිලා යන්න පුළුවන්. අලි ගොඩක් වෙලාට ගන්නේ තමන්ගේ දත් ටික පරිස්සම් කරන්න අවශ්‍ය නිසා අර ගලවලා ගන්න ගහේ සම්පූර්ණ මේ මඩ හා වැලි යනකම් ගහලා ඊට පස්සේ තමයි කැමරට ගන්න. ඒක ප්‍රධාන වශයෙන් උන්ගේ අර අවශ්‍යතාවය තියෙන තමන්ගේ තියෙන දත් ටික ආරක්ෂා කරගන්න. ඉතින් අලි ගැන කතා කරනවා නම් අලි ගැන හුඟක් දේවල් තියෙනවා කතා බහ කරන්න. නමුත් අපිට තව බලන්න දකින්න හුඟක් දේවල් තියෙනවා මේ උද්‍යානයේ. ඒක නිසා මොකද දවසක් පුරාම ඇවිල්ලා බලන්න තරම් එහෙම නැත්නම් දවස් කීපයක් වුණත් මේ සංචාරය කරලා බලන්න හුඟක් දේවල් තියෙනවා. නමුත් අපි වැඩසටහනට ඇවිල්ලා තින්නේ එක දවසකට අපිට යන්න තියෙන කාලය සීමිතයි. ඒක නිසා ඉක්මනින් මේ තැන් වලින් ඉදිරියට ගමන් කරමින් තවත් දේවල් ඔබත් එක්ක අපි දාගන්න සූදානම් වෙනවා. අපි යමු. වස්ගමුවට එන්න මේ වෙනස් අසිරිය විඳින්න මෙවර අපි ස්වභාව වැඩසටහන් මාලාව තුළ ඉදිරිපත් කළ මේ අවට තියෙන මොරගහකන්ද ජලාශය, කළුගඟ ව්‍යාපෘතිය, කිරියම්මා උල්පත වගේ වටින තැන් වගේම ලේඩි අනිගල වගේ සුවිශේෂී තැන්වලට ඔබත් දවසක ඇවිත් යන්න. අපි වස්ගමුවට ආපු වෙලාව සෝබා හුඟක් දේවල් ඔබත් එක්ක බෙදා හදා ගන්නවා. මේ ප්‍රදේශයේ මේ පළාතේ සංචාරකෙක් විදියට ආපුවම අපිට යන්න තියෙන තැන් වලට අපි යනවා. ඒ සියල්ලටම අපි තෝරගත්ත තැන තමයි Lavendis Wild Safari හෝටලය. ඔබටත් දැන් හිතනවා ඇති ඉතාමත් ඉක්මනින් ළඟදිම දවසක මේ පැත්තේ වෙලා ගියොත් හොඳයි කියලා. ඉතින් මේ ප්‍රදේශය ගැනත් හෝටලය ගැනත් තොරතුරු ටිකක් තව වැඩිපුර දැනගෙන ඔබ එනවා නම් ඔබට ඒක හොඳ අවස්ථාවක් බවට පත් වෙයි. ඒක ඔබ කැමති අවස්ථාවක් බවට පත් වෙයි. ඒක නිසා මම කැමති මේ හෝටලේ පිළිබඳව සහ මේ අවට තවත් ඔබ දැනගන්න ඕන කරුණු කාරණා ටිකක් ඔබත් එක්ක බෙදා හදා ගන්න. ඒ සඳහා අපි බොහොම ගෞරවයෙන් ආරාධනා කරා අපේ වැඩසටහනට අපිත් එක්ක ටිකක් කතා කරන්නට මේ හෝටලේ කළමනාකාරතුමාට. මේ ඉන්නේ ප්‍රියන්ත ඩී සිල්වා මහත්මයා. ආයිබෝන් තරංග. ආයිබෝන් ප්‍රියන්ත මහත්මයා. මේ අපි කැමති දැනගන්න මේ හෝටලේට එන්න තියෙන මාර්ග කිහිපයක් තියෙනවානේ ලංකාවේ විවිධ පැති වලින් එන අයට කොහොමද එන්න තියෙන පාරවල් ටික කිව්වොත් එහෙම
ඇත්තම අපි දැන් දඹුල්ල පැත්තෙන් ගත්තොත් අපිට මේ දඹුල්ල පැත්තෙන් එනකොට එන්න පුළුවන් දඹුල්ල ඇවිල්ලා දඹුල්ලෙන් කණ්ඩලම පාරේ ඇවිල්ලා බකමූණට ඇවිල්ලා බකමූණෙන් හෙට්ටිපොලට ඇවිල්ලා හෙට්ටිපොලින් වස්ගමුවට එන්න පුළුවන්. ආයෙ තියෙනවා නුවරින් හසලකට ඇවිල්ලා හසලකින් වස්ගමුවට එන්න ඒ පැත්තෙනුත් එන්න පුළුවන්. ඒ විදිහට තමයි මේ සෝබා දහමත් එක්ක බැඳුණු සෝබා දහමට ලං වුණු ගස්වැල් වලින් පිරුණු වටපිටාවක් තියෙන ළඟම වැවක් තියෙන මේ හෝටලයට එන්න තියෙන ප්‍රධාන පාරවල් දෙක. මේ හෝටලයට ආවට පස්සේ කෙනෙක්ට තියෙන පහසුකම් බොහොමයක් අපි දැක්කා. විශේෂයෙන්ම නාන තටාකයක් තියෙනවා. ඒත් එක්කම බොහොම සුවදශීලී සේවයක් අපිට ලබා දෙනවා. මේ සියල්ලත් එක්ක කී දෙනෙකුට එකවර මෙහි නවාතන් ගන්න පුළුවන්ද? අපි පැහැදිලිව කිව්වොත් එම කාමර පහසුකම් ගැන කතා බහ කරොත් එම කොහොමද? කාමර ගැන කතා කරනවා නම් තරංග අපිට තියෙනවා කාමර 27ක්. ඒ 27 තියෙනවා අපිට ස්වීට් රූම් දෙකක්. සමග ඊටමත් අලංකාර ලෙස නිම කරන ලද කුඩා වෙල් යායක් වගේ ඉදිරියෙන් තියෙනවා ලස්සන විලා එකක්. ඒ විලා එකේ තියෙනවා කාමර 4ක්. ඒක දෙන්නෙකු ඒක කාමරයක දෙන්න ඉන්න පහසුකම්. ඒ වගේම සියලුම අංගෝපාංග වලින් සමන්විත කාමර 4ක්. එතකොට ස්වීට් රූම් වල තියෙනවා බාත් ටබ් ඒකම අනිත් පහසුකම් සියල්ලම ඒ කාමර වලත් තියෙනවා. ඒ විදිහට කාමර පහසුකම් තියෙනවා ප්‍රියන්ත මහත්මයා කියපු විදිහට. තව දෙයක් තමයි ඉතාමත් හොඳ සුවදශීලී සේවයක් මෙහි කාර්ය මණ්ඩලය ලබා දෙනවා. කළමනාකාරතුමත් එක්ක එකතු වෙලා ඒ අපි හොඳට අත්විඳා. විශේෂයෙන්ම මේ ප්‍රියන්ත මහත්මයා මේ ප්‍රදේශයේම තරුණයන් පිරිසක් සහ මේ සේවක මහත්මීන් පිරිසක් තමයි මෙතන වැඩ කටයුතු කරන්න ගොඩක් වෙලාවට නේද? ඔව්. ඇත්තටම මේ හෝටලේ මමයි අපේ එකවුන්ටන්ට් මහත්තයයි ඇරෙන්න ඉතුරු සියලුම සේවකයන් මේ පළාතෙම ඉන්න කට්ටිය තමයි මේකේ වැඩ කරන්නේ. පළාතට ඒ වගේ සේවකුත් කරනවා. ඒත් එක්කම සංචාරක ව්‍යාපාරයත් එක්ක තවත් බැඳුණු බොහෝ පිරිසක් මේ හෝටලයත් එක්ක ඉන්නවා. අපිත් ඒ අත්විඳා යම් ස්ථානයකට ගියපුවාම ඒ ස්ථානයේ තියෙන පහසුකම් සලසලා දෙන්නේ ගමේ පිරිස සම්බන්ධ කරගන්නවා. ඔවුන්ගේ සහයෝගය එකතු වෙනවා. ඔවුන්ට නිසාම යම් කිසි වටිනාකමක් එකතු වෙනවා මේ හෝටලයත් එක්ක බැඳිලා. මේ වගේ කරුණු කාරණා බොහොමයක් තියෙනවා. වස්ගමුව ජාතික වන උද්‍යානය බලන්න යන්න විතරක් නෙවෙයි මෙතන ඉඳලා යන්න තවත් තැන් ගණනාවක් තියෙනවා. ප්‍රියන්ත මහත්මයා පොඩ්ඩක් අපිට පැහැදිලි කරොත් ඒක හරි වටි. ඇත්තම තරංග අපිට යන්න පුළුවන් කළු ගඟ ව්‍යාපෘතිය බලන්න. එතන ඇත්තම ලස්සන තැනක්. ඒ එක්කම අපිට යන්න පුළුවන් මොරගහ කන්ද. මම හිතන්නේ තරංගලත් එතනට ගියා. අපි ගියානේ එතනට ගියානේ. එතන අපි නරඹා එන අතරතුර තියෙන ඓතිහාසික තැනක් මේ පත්තිනි මෑණියන්ට පුද පූජා කරන කිරියම්මා උල්පත කියලා තැනක් තියෙනවා. එතන හරි ඇත්තම ආකර්ෂණීය තැනක්. ඒක ඇත්තම ඉතාමත් මේ කියන්නේ ගොඩ දෙනෙක් ඇවිල්ලා පූජා තියලා ඒගොල්ලන්ට බාරහාර ඔප්පු කරලා ඒගොල්ලන්ගේ දේවල් ඉෂ්ට වෙච්ච තැනක්. ඔව් ඒ ගැන කතා කරනකොට ඔබතුමාලත් විශේෂයෙන්ම මේ හෝටලෙන් ඒ සඳහා යන්න එන පහසුකම් ටික ඒ අවශ්‍ය පහසුකම් සියල්ල සලසා දෙන්න පුළුවන්. මොකද ලංකාව පුරාම පිරිස් මෙතෙන්ට එනවා. ඔවුන්ට හොඳ නවාතැනක ඉඳලා මේ පුද පූජාවන් කරන්නට යන්න තියෙනවා. ඒකත් හොඳ අවස්ථාවක් නේද? ඔව්. ඇත්තටම දැන් එතනට ඒ පූජනීය ස්ථානයට යන්න මෙහි නැවතිලා අපිට පුළුවන් ඒගොල්ලන්ට ඇවිල්ලා මෙහි නැවතිලා ඒ මේ පහසුකම් ඔක්කොම සලසාගෙන මෙතන ඉඳලා උදේට යන්න. මොකද ඒක කෙම්බුර දවස් දෙකකට තියෙන්නේ. බදාදා සහ සෙනසුරාදා යන දිනන් දෙක. ඒ දෙකට සහභාගී වෙන්න පුළුවන්. ඊට අමතරව යන්න පුළුවන් අපිට මෙතන තියෙනවා ලේඩියංගල ගල කියලා. ඒකට මේ පැත්තේ කියන්නේ සාමාන්‍යයෙන් භාවිත වෙන්නේ පිට්ටු ගල කියලා. ඒකත් මේ ඒ ගලට නැග්ගහම මුළු මේ පළාතම වස්ගමුව පළාතම හොඳට බලා ගන්න පුළුවන්. ඊට අමතරව අපිට යන්න පුළුවන් මේ රිවර්ස්ටන් යන්න පුළුවන්. එතකොට තව තියෙනවා ඇල්ලක් තියෙනවා අපිට මෙතන බලන්න රත්න ඇල්ල කියලා. හසලක කිට්ටුව. ඒකට යන්න පුළුවන්. එතකොට ඇත්තටම මේකේ තියෙන ළඟම තියෙන අපිට තියෙන තමයි වස්ගමුව තියෙන නැෂනල් පාක් එක. ඒ කියන්නේ ඒ නැෂනල් පාක් එක ඉතාමත් කිට්ටුවෙන්ම තියෙන කිලෝමීටර් 4ක් වගේ දුරකින්. එතකොට අපිට ඒකේ තියෙනවා නයිට් කැම්පින් කරන්න පහසුකම්. අපි ඒ පහසුකම් ඒකට සපයන්න අපිට පුළුවන්කම තියෙනවා. ඒක අපි ඒ වනජීවියෙක්ත් එක්ක සාකච්ඡා කරලා අපිට ඒක සංවිධානය කරලා දෙන්න පුළුවන්කමක් තියෙනවා. ඊට අමතරව තරංග අපිට මීමුරේ යන්න පුළුවන්.
එතකොට සොරබොර ගිහිල්ලා ආදිවාසීන් නරඹන්න යන්න ඒ අවස්ථාව ලබා දෙන්න පුළුවන්. ඉතින් බලන්නකෝ මේ කියපු කාරණත් එක්ක අපිට වස්ගමුව ගැන තිබුණු චිත්‍රය තව ටිකක් දිග පළලින් වැඩුණා කියලා ඔබට හිතෙන්නේ නැද්ද? ඒ කියන්නේ වස්ගමුවට આવොත් අපිට තව යන්න තැන් ගණනාවක් තියෙනවා. ඒ තැන්වලට යන්න හොඳම තැනක් තමයි මේ හෝටලය. ඉතින් ඔබේ ඊළඟ චාරිකාව තුළ එන්න මෙතෙන්ට ඇවිල්ලා මේ සියලු තැන්වලට ගිහිල්ලා ඔබේ නිවාඩුව අර්ථවත් කරගන්න කියලා අපි ඔබට මතක් කරනවා. එවනම් බොහොම ස්තුතියි අපිට විශේෂයෙන්ම ආරාධනා කරාට ආයතනයක් විදිහට මේ තැනට එන්න මේ දේවල් අපේ හිතවතුන් එක්ක සුබ වැඩසටහන හරහා බෙදා හදාගන්න කියලා. මේ කටයුතු තවත් සාර්ථකව කරගෙන අපේ එන සංචාරකයන්ට ඉතා හොඳ සේවයක් ලබා දෙන්න තව තවත් ශක්තිය ධෛර්ය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි. අයිබෝන්. අයිබෝන්. අද රාත්‍රී ආහාරය ටිකක් වෙනස් හැඩයකින් වෙනස් තැනක ඉඳන් සූදානම් කරලා තියෙනවා. පන්දන් එළියේ ගිනිමැලයක් තියෙනවා. මේ හැම දෙයක්ම එක්ක මේ අත්දැකීම වෙනස් විදිහට විඳින්න තමයි ලෑස්ති වෙන්නේ. ඔබටත් පුළුවන් දවසක આવොත් මේ වගේ අත්දැකීමක් මෙතනදී ලබන්න. හරිම ලස්සනයි. කෑමක් වුණාම මුලින්ම ඇස් දෙකෙන්නේ දකින්නේ. එතනින්ම ආකර්ෂණයක් තියෙනවා කියන්නේ ඒක හරි වටිනවා. Thank you. පාට දෙකක 2 colors සූප් එකක්. මේන් මෙනු එක ඔන්න ටාවා. එකත්තින් අර වගේම බොහොම නෙත්තාකර්ශනීය කෑමක්. කාලා බලමු රහ කොහොමද කියලා. රාත්‍රී ආහාර වෙලේ thank you අවසානයේ ඩෙසර්ට් එක චීස් කේක් එකක් තියෙන්නේ. ඒක නම් හරිම රසයි. කොහොමදත් බොහොම රසවත් ඒ වගේම ගුණදායි කෑම වෙලා කියලා ඔබත් දකින්න ඇති. ලැවන්ඩිස් වයිල්ඩ් සෆාරි හෝටලයට આવොත් එහෙම මේ අත්දැකීම් ඔබටත් ලබා ගන්න පුළුවන්. සෝබාදහමත් එක්ක ලං වෙලා සෝබාදහම විඳිමින් ජීවිතේ නැවුම් අලුත් පිටුවක් පෙරල ගන්න ඉතාමත් හොඳ තැනක්, හොඳ අවස්ථාවක්. ඒ බව ඔබට දැනෙන්නේ නැති කියලා මම විශ්වාස කරනවා. එමුනම් ඉතින් අපි අදට ඔබෙන් සමුගන්න සූදානම් වෙනවා. තවත් දවසක තවත් වටින තැනක තවත් වටින තොරතුරුත් එක්ක ඔබ මුණ ගැහෙන්න සූදානම්. මේ වගේ වටින දේවල් බලමින් වස්ගමුවේ සංචාරය කරන්නත් සුඛෝපභෝගී හෝටලයක නතර වී නිදහස අත්විඳින්නත් ඔබට නොමිලේ අවස්ථාවක් ලබා දෙන්න අපි සූදානම්. Travel Map with තරංග YouTube නාලිකාවට ඔබ ආවොත් මේ ගැන වැඩි තොරතුරු ලබා ගන්න පුළුවන්. මේ වටිනා අවස්ථාව ලබා දෙන්නේ
ලැවන්ඩිෂ් වයිල් සෆාරි හෝටලයෙන් බව අපි ඔබට මතක් කරනවා.